අඳුරන්න බැරි වුණා. ආ? ඔයා මාව අඳුරන්නේ නෑ. නේ? ඔයා කොහොමද අපි අඳුරන්නේ නෑ මේ? පොරොත් ගෙඩියක් දෙන්න බැරිද? දෙන්නම් මහත්තයෝ, කඩලා දෙන්නම්. අර තට්ටු බඩු දැන් මං කඩලා දෙනවා දැන්. හා කඩලා දෙන්නකෝ. කොහේ තියෙන ගහ? මහත්තයෝ අර ගෙදර තියෙන මං කඩා එන්න. මේ ගහෙන් මං ආස මෙන්න මේ ගහෙන්. හරි ගෙඩි කීයක් මහත්තයාට? මේ ගහෙන් මට ඔයා කැමති ගානක් දෙන්න. හරි මහත්තයෝ. බලයි වැටෙයි ඈ. හරි මහත්තයෝ හරි. එන්න මහත්තයෝ. මේක එතකොට දෙකක් කඩා ගන්න. මේ මේ අපිට අර ගහෙන් කඩලා දෙන්න බැරිද? හරි මහත්තයෝ. අන්න අර ගහෙන්. පොඩි ගහේ? ඔව් අපි දවසක් එහෙන් අරන් ගියා. හරි හරි. අපි කැඩුවා ගිය සතියේ. ආ. පොළොස් විතරක් තියෙන්නේ. ඔව් අක්කා දැන්. පොළොස් තමයි. කොසුත් නෑ දැන්. දෙකක් විතර නරකෙන් කඩා ගන්න. ඇඹුලට උයන්න නේ. ඔව්. පුතා අර ගහෙන් කඩන්නත් තිබුණා. මේ මේ අර තියෙන උඩ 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 උඩ. ආ බෑග් එක අල්ලන්න බෑ. අතට දාන්න කේල් ගහමු. දෙකක් ඇති මල්ලි. මල්ලි. උඩට යන්න උඩට. බෑ වැටේ වැටේ දන්නේ. නෑ. ආ? ලණු වලින් බානවා මේවා කඩලා. බිමට වැටෙනවද? නෑ පිස්සුද? අපි ලණුවකින් අර මලු වෙලට බානවා. එකොළ තමයි ඔය දෙන්නේ. මේ ඉතින් ඔය ගහේ යද්දි. නෑ යනවා. එහෙම වැටෙන්නේ. ඔන්න ඔතන ගෙඩි පහක් කඩලා එන්නද? ඔව් දෙකක් ඇති නෑ අර උඩ ඉන්නේ මට බයයි අර අක්කා උඩ ඉන්නේ අර ස්වාමියා අර බය නෑ බය නෑ අපි අර ඉදිරියට ගස් දකින්නේ නෑ. ආ ඔය බය නෑ බය නෑ. බය නෑ හත කීයද? අතට දාන්න. ඔව් ඔව්. හරි දාන්න. දා. දාන්නනේ. ඇති ඇති මාමේ දාගන්න මාමේ අපිට එක්කව කරලා දෙන්නකෝ. යන්නත් පරක්කු වෙනවා. හරි හරි. ඇති ඇති නැන්දේ ඇති ඇති. හා. මල්ලි ඇති මල්ලි. හා. හරි. හරි හරි. ආ මේ කීයද ගාන? මහත්තයෝ තියෙනවා නම් 1000ක් දෙන්න තියෙනවා නම් 1000ක් දෙන්න. රුපියල් 1000ක්? ඔව් තියෙනවා නම්. 1000ක් ඇද්ද ඔයාලට? මොකද නැත්නම් ඉතින් මොනවා කරද මහත්තයෝ? ඔච්චර කිරි වලක් අල්ලලා ආ අලුත් අවුරුද්ද දවසේ. ආ. හරි. අපෝ සන්තෝෂයි කියන්නේ කියලා වැඩක් නෑ. ඈ? අද නම් ඉතින් කීයක් සම්මා ඉතින් ඈ? මොන හරි කියලා කන්න හරි පුළුවන් හැන්දෑවට. ඔව් ඒක හරි ඒක හරි. මේ මාමේ මේ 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 වගේ කවුරු උදව් කරලා තියෙනවද? අනේ නෑ සර්. ආ? නෑ. හරි මම මම ආණ්ඩුකෝ මේ මාමා උදව් කරපු විදිහට අපිටත් උදව් කරලා නෑ කවුරු. හරිද? ඔයාට අනිවාර්යෙන් කවදා හරි හරියයි ඈ. දියුණුවෙන් දියුණුවට පත් වෙයි ඈ. හරි, ඔයාගේ පුතා අනික ඈ. හරි අපි යනවා හරිද? හරි සර්. හරි හරි. හරි හරි හරි. Thank you ඈ ගහින් නෑ කට බයත් වෙනවා. නෑ නෑ. හරි හරි. අපි යනවා ඈ. හරි. ආයෙ ලබන අවුරුද්ද එන්නම්. හරි මහත්තයෝ හරි. අපි යනවා ඈ. හරි පුතා. හරි හරි..